හෙලෝ ඕගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ එන්නයන් YouTube channel එකට. මම ඕගොල්ලන්ට කලින් වීඩියෝ එකේදී කිව්වා වගේ මෙල්බර්න් තාම ලොක්ඩවුන් එකේ තියෙන්නේ. ඉතින් අපිට එළියට එන්න පුළුවන් දවසකට පැය දෙකක් එක්සර්සයිස් වලට. ඉතින් මම හිතුවා අද වොක් එකකට එළියට එන්න ඕනි කියලා. මම දැන් ඇවිල්ලා ඉන්නේ අපේ ගෙවල් ළඟම තියෙන ගාඩන් එකට. මේකේ නම Royal Botanical Garden. මේක තියෙන්නේ මෙල්බර්න් සිටි එකට ගොඩක්ම ළඟින්. සිටි එකේ හා පැත්තේ වගේ. මෙතෙන්ට මම පයින් එනවා නම් පැය භාගයක විතර වගේ වෙලාවක් ගත වෙනවා. ඉතින් යන්නයි එන්නයි දෙකටම එතකොට පැයක් යන නිසා මට ගාඩන් එක ඇතුලේ ඉන්න පුළුවන් පැයයි. ඉතින් ඒ නිසා මම හිතුවා කායකේ මෙතෙන්ට එන්න. කායකේ ඇවිල්ලා ඊට පස්සේ ගාඩන් එක ඇතුලේ මට පැය දෙකක් ඉන්න පුළුවන්. එතකොට ලස්සන ටික ඔක්කොම බලලා ඔයගොල්ලන්ට ඒ ටික රෙකෝඩ් කරලා පෙන්නන්න. එහෙනම් අපි ඇතුලට ගිහිල්ලා බලමු ගාඩන් එක මොන වගේද කියලා. මේ තියෙන රොයල් බොටනික් ගාඩන් එකේ විසිටර් සෙන්ටර් එක. මෙතනින් අපිට මේ ගාඩන් එකේ විස්තර ඒ වගේම මෙතන තියෙන ගස් පැලෑටි ඒව ගැන විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක්ම වටින්නේ මේ දේවල් ගැන රිසර්ච් කරන අයට. විසිටර් සෙන්ටර් එකත් එක්කම ගාඩන් එකට ඇතුළු වෙන්න තියෙන ගේට් එක තමයි මේක. ඉතින් මෙහෙ කොතනට ගියත් අපි අනිවාර්යයෙන්ම චෙක් ඉන් වෙන්න ඕනේ. ගාඩන් එකේ තියෙනවා චෙක් ඉන් වෙන්න. ඉතින් මම චෙක් ඉන් වුණා. ඒක අනිවාර්යයෙන්ම අපි කරන්න ඕනේ දෙයක්. ගාඩන් එකේ සමහර තැන්වල ටිකක් සෙනඟ වැඩි වුණාට ගොඩක් තැන්වල සෙනඟ නැහැ. මොකද මේක ලොකු ඉඩක් තියෙන ගාඩන් එකක්. ඉතින් අපේ මනස සංසුන්ව තියාගෙන පොතක් කියවන්න, පාඩම් කරන්න, අලුත් දෙයක් ලියන්න, ඒ වගේ දේවල් වලට ගැළපෙන නිස්කලංක පරිසරයක් තමයි මෙතන තියෙන්නේ. මම දැන් ඉන්නේ ගිල්ෆොයිල් වෝල්කැනෝ එකේ. ඉතින් මේක වෝල්කැනෝ එකක් කියලා කිව්වට වෝල්කැනෝ එකක්ම නෙවෙයි. මේකේ වතුර තියෙන්නේ ලාවා වෙනුවට තියෙන වතුර. ඉතින් මේ ගාඩන් එක හදපු කාලේ මේ ගාඩන් එකට ඕනේ කරන ගස් වලට ඕනේ කරන වතුර ගන්න තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මේකේ මේ ෂේප් එකේ හැටියට තමයි ඔයගොල්ලන්ට පේන ඇති පල්ලෙහාට යන්න තියෙන්නේ. ඉතින් මේ ෂේප් එකේ හැටියට තමයි මේකට වෝල්කැනෝ එකක් කියලා නම දාලා තියෙන්නේ. මම ගොඩක් ෆොටෝස් වල මේක ඇතුලේ මේ තියෙන පස්තට්ටු වලත් ගස් වල මල් පිපිලා තියෙනවා දැක්කා. හැබැයි අද එහෙම නැහැ. සමහර විට මේ සීත කාලේ නිසා වෙන්න පුළුවන්. මේක හදලා තියෙන්නේ 1873 දී ගාඩන් එක බලා ගන්න හිටපු විලියම් ගිල්ෆොයිල් කියන කෙනා. එයාගේ නමේ කොටසකුත් එක්ක තමයි ගිල්ෆොයිල් වෝල්කැනෝ කියලා මේකට නම දාලා තියෙන්නේ. ඊට පස්සේ 1930 දී මේ ජලාශය ප්‍රතිසංස්කරණය කරද්දී මේ ගිනි කන්ද කියන අදහස ඉස්මතු වෙන්න ඒකේ පහළට ලාවා ගලාගෙන එනවා වගේ පෙන්වන්න රතු පාට මල් පිපෙන ගස් පහළට පැල කරලා තියෙනවා. ඉතින් මේ රොයල් බොටනිකල් ගාඩන් එක හදලා තියෙන්නේ 1846 දී මුලින්ම. එතකොට ඒක පොඩි ගාඩන් එකක් විදිහට හදලා තියෙන්නේ. දැන් ඒක හෙක්ටයාර 38ක වගේ ලොකු භූමි ප්‍රමාණයක තියෙනවා. ඉතින් මේකේ ගස් තියෙනවා 50000කට වැඩියෙන්. ඒ වගේම ගස් වර්ග 8500ක් තියෙනවා.
ඉතින් ඒ ගස් වර්ග වෙන වෙනම තැන්වල තමයි මේගොල්ලෝ හිටවලා තියෙන්නේ. ඒ කියන්නේ පොඩි නිකන් ලොකු ගාඩන් එකේ පොඩි පොඩියට මිනි ගාඩන්ස් විදිහට එක එක තැන්වල එක එක වර්ග තියෙනවා. ඉතින් අපිට ඒ කැමති තැනකට ගිහිල්ලා බලන්න පුළුවන්. අපි යන් තව මොනවද තියෙන කියලා බලන්න. ඔස්ට්‍රේලියාවේ තියෙන මේ දම්පාට ටැප් වලින් පෙන්වන්නේ මේ වගේ එන්නේ ප්‍රතිචක්‍රීකරණය කරපු වතුර කියන එක. මුළු ගාඩන් එකේම තියෙන්නේ මේ දම්පාට ටැප්. ඉතින් මෙයාලා පාවිච්චි කරන්නේ ළඟපාත පාරවල් වල වැස්සට එකතු වෙන වතුර. මේ විදිහට වතුර ප්‍රතිචක්‍රීකරණය කරලා ආපහු පාවිච්චි කරන එකෙන් මුළු අවුරුද්දටම ඕනේ කරන වතුර ප්‍රමාණය 140%ක්ම අඩු කරගන්න පුළුවන් වෙලා තියෙනවා. මම දැන් ඉන්නේ ඇරිඩ් ගාඩන් එකේ. ඉතින් මෙතන තියෙන්නේ ඔක්කොම කැක්ටස් ගස් ටිකක් තියෙන්නේ. එක එක ಜಾති ඒවා තියෙනවා. මෙතන ඔක්කොම ගස් තියෙනවා. ගස් 1300ක් විතර. ඒ වගේම එතන ගස් ಜಾති තියෙනවා 200ක් විතර. ඉතින් ගොඩාක් පරණයි මේවත්. මටත් වඩා උසයි. ඇරිඩ් ගාඩන් එකේ තියෙන්නේ පතොක් ගස්, කෝමාරිකා, බ්‍රොමේලියාඩ් වගේ ගස් වර්ග. මේ ඔක්කොම ශුෂ්ක කාල ගුණයකට අනුවර්තනය වුණු ගස්. ඉතින් මේ හැම වර්ගයකම නම පැලෑටිවල ගහලා තියෙන හින්දා මේවා ගැන ඉගෙන ගන්න එන අයට ගොඩක් වටිනවා. මෙතන පස හදලා තියෙන්නේත් මේ පැලෑටිවලට ගැලපෙන විදියටම තමයි. බොටැනික් ගාඩන්ස් ගොඩක් වෙලාවට අඳුන්වන්නේ ජීවමාන කෞතුකාගාර විදියට. ඉතින් ඒකට හේතුව තමයි විවිධ රටවල් වලින් ගෙන ආපු විවිධ පැලෑටි වර්ග මේ බොටැනික් ගාඩන්ස් වල එකතු කරලා තියෙන නිසා. ගාඩන් එකේ මෙන්න මේ වගේ ගස් එක්කලා හෙවන වෙන පොඩි පොඩි තැන් තියෙනවා. අපිට ඉඳගෙන ඉන්න පුළුවන් ඇවිල්ලා මහන්සි වෙන වෙලාවට. වින්ටර් එකේ අපි ඉන්නේ දැන් අන්තිම දවස්වල. ඉතින් අද පොඩ්ඩක් රස්නේ. අද මේ සෙල්සියස් අංශක 20ක් විතර වගේ පෙන්නනවා. හැබැයි මෙතෙන්ට ඇවිල්ලා ඉඳගත්තම හරිම කූල්. එළියේ තියෙන අර දාඩිය ගතියේ රස්නේ මොකුත් දැනෙන්නේ නැහැ මෙතෙන්ට ආවම. මේ ගාඩන් එකේ ඔස්ට්‍රේලියන් ෆොරස්ට් වෝක් එක, ෆර්න් ගලි එක, එතකොට ග්‍රේ ගාඩන් එක වගේ ලස්සනම ලස්සන වෙනස් තැන් කීපයක්ම තව තියෙනවා. ඉතින් මං ඒ දේවල් ඕගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකේදී පෙන්නන්නම්. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට ඕගොල්ලෝ bell icon එක click කරලා තියෙනවා නම් ඕගොල්ලන්ට මම දාන වීඩියෝස් දාපු ගමන්ම බලන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම ඔයගොල්ලෝ ආපහු හම්බෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. bye bye.